හායි යාළුවනේ, ඔයාලට මං අද කරපු නැති අලුත් ඩිසයින් එකක් අරගෙන ආවා. මේක හැබැයි මේක මොකද්ද කියලා ඔයාලා දන්නවද? මේක මේසෙට දාන මේස රෙද්දක්. මේක ලොකුම මේසෙට දාන්නත් පුළුවන්. අර බිත්තරේ වගේ හැඩයට තියෙන ඒ මේසෙට දාන්නත් පුළුවන් ඈ. රවුම් මේසෙට. ඒකට දාන්න පුළුවන්, කොටු මේසෙට දාන්න පුළුවන්. මෙන්න මේ පාර තියෙනවා. මං අන්තිමට එකක් දිග ඇරලා ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ වගේ ලස්සනට ඩිසයින් තියෙනවා ඒකේ. මෙහෙම. මේක එකක් වෙන්නේ 1950යි. එකක් ගත්තත් ඩෙලිවරි කරනවා අපි. එතකොට මේකට ඕඩර් එකක් දාගන්න ඕන නම් ඕගොල්ලෝ 071 498යි 1988ට මැසේජ් එකක් දාන්න මට. ලංකාවේ ඕනම තැනකට ඩෙලිවරි නොමිලේ. මෙන්න මේ පාට ටික තියෙනවා මං පෙන්නපු. මෙන්න මෙහෙමයි මේකේ ඩිසයින් එක වෙන්නේ. මෙන්න මෙහෙම ලස්සනට අෂල් එල්ල එන වටේට. මේක මෙන්න මේ වගේ ඩිසයින් එකෙන් එන්නේ. මේකේ සයිස් එක තමා 60යි 90. ඒ කියන්නේ ලොකුම මේසෙට දාන්න පුළුවන්. මෙන්න මේ විදියෙන් ලස්සනට. මෙන්න මෙහෙම හතර පැත්තෙම මෙන්න මේ වගේ ලස්සනට අෂල් වැලක් යනවා. මේ වගේ වර්ක් කරලා. මේක එතකොට ඩෙලිවරි කරනවා ලංකාවේ ඕනම තැනකට 71යි 498යි 1980. මෙන්න මේ.